සාදරයෙන් පිළිගන්නවා අදත් සෝහ අන්බොක්සින් YouTube channel එකට ඉතින් අදත් මේ ඔයා එකතු වෙලා ඉන්නේ සෝහ අන්බොක්සින් YouTube channel එකෙන් අරගෙන brand new episode එකක් එක්ක ඉතින් අද වීඩියෝ එක ඔයාලට ගොඩක්ම interesting video එකක් වෙවි කියලා හිතනවා එහෙනම් අපි වැඩි කතා කරන්න නැතුව අද episode එකෙන් කතා කරන්නේ මොකද්ද කියලා intro එකට ගිහිල්ලා කතා කරන්න සූදානම් වෙන්නේ කාලීන මාතෘකාවක් ගැන. ඔයාලා මේ වෙනකොට ලැප්ටොප්, ඩෙස්ක්ටොප් සහ pen drives, micro SD cards වගේ දේවල් ඔයා මේ වෙනකොටත් යූස් කරනවා ඇති. ඉතින් ඒ වගේම ඔයා නොදැනුවත්කම හින්දා ඔයා මේවා විකුණලත් ඇති. ඉතින් අද මේ වීඩියෝ එක ඉවර වෙද්දී ඇත්තම කියනවා නම් ඔයා මෙන්න මේ devices කිසිම දෙයක් විකුණන එකක් නැහැ. මොකද කිව්වදින් මෙන්න මේ devices වලින් ඒ කියන්නේ ලැප්ටොප් වලින් ඒ වගේම ඩෙස්ක්ටොප් වලින් මං ඉස්සෙල්ල කිව්ව ඒ වලින් ඔයාගේ personal details එළියට යන්න පුළුවන් විදියක් ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ private videos ඒ වගේම photos, files, folders මේ දේවල් leak වෙන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. අංක 1 මේ දේවල් එළියට යන්නේ කොහොමද? ශ්‍රී ලංකාවේ වගේම වෙනත් ඕනම රටක ඉන්න එක්කෙනෙක් කම්පියුටර් එකක් එහෙම නැත්නම් ලැප්ටොප් එකක් ඩෙස්ක්ටොප් එකක් මයික්‍රෝ SD කාඩ් එකක් pen drive එකක් පාවිච්චි කරන එක සාමාන්‍ය දෙයක්. ඒ වගේම මේවා සාමාන්‍ය ජීවිතයේදී ගත්තොතින් important devices කියලා කිව්වොතින් හරියට හරි. ඉතින් මෙන්න මේ කම්පියුටර්ස් වල ප්‍රධාන මතකයේ විදිහට ගත්තොතින් අපට ගන්න පුළුවන් hard disk එක. ඉතින් ඔයා එදිනදා කරන වැඩ කටයුතු save කරන්න මෙන්න මේ hard disk එක යොදා ගන්නවා. ඉතින් ඔයා ලැප්ටොප් එකක්, ඩෙස්ක්ටොප් එකක්, ඒ වගේම pen drive එකක් මේ වගේ දේවල් ඔයා shop එකකට ගිහිල්ලා ඔයා මේවා buy කරලා මිලදී ගන්නවා. ඊට පස්සේ මේ devices ඇතුළට ඔයාට ඕන දේවල් ඔයා මේකට include කරලා තියාගෙන ඉන්නවා. මොකද ඔයාට අවශ්‍ය වුණු වෙලාවට වැඩ කරන්න ඕන හින්දා ඉතින් මේවා අපි කරන්නේ මේවා save කරලා ගබඩා කරලා තියාගෙන ඉන්නවා. ඔයා හිතන්නකෝ ඔයා පාවිච්චි කරපු ලැප්ටොප් එක එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් එක වෙනත් අවස්ථාවයක් නිසා ඔයාට මේක විකුණන්න වෙනවා. ඉතින් මේ වෙලාවවලදී ඔයා කරන්නේ මේ device එකේ photos ටික capture කරලා මේක Facebook groups වල එහෙම නැත්නම් online websites වල මේකේ ඇඩ් එකක් ප්‍රමෝට් කරලා ඔයාට මේක විකුණන්න බය කෙනෙක්ව තෝරගන්න. ඉතින් ඔයා ඔයාට හරියන බය කෙනෙක්ව තෝරගත්තට පස්සේ ඔයා මේක මේ ඩිවයිස් එක ෆුල් ෆෝමැට් වෙන්නම කිසි දෙයක් නැති වෙන මේක ෆෝමැට් කරලා ඔයා කරන්නේ මේක ඒ පුද්ගලයාට මේක විකුණලා ඔයාට අවශ්‍ය භාණ්ඩය අරගෙන ඔයා ගෙදර එනවා. ඔන්න මේ වෙනකොට සම්පූර්ණ process එකක් සිද්ධ වෙලා ඉවරයි. ඉතින් මේ වෙනකොට ඔයාගේ private videos, photos වගේ දේවල් format කරාට අනිවාර්යයෙන්ම ඒ format කරපු laptop එකේ එහෙම නැත්නම් desktop එකේ hidden files විදිහට ඔයාගේ device එකේ save වෙලා තියෙනවා කියලා ඔයා දන්නේ නැහැ. ඉතින් මේකෙන් පස්සේ තමයි ඔයාට ගැටලු ප්‍රශ්න එන්න ගන්නෙ. ඉතින් මෙන්න මේ විදියට තමයි ඇත්තම කියනවා නම් ගොඩක් අයගේ private videos, photos වගේ දේවල් එළියට ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් ඔයා අද ඉඳගෙන ඔයාට අවශ්‍ය laptop එකක්, එහෙම නැත්නම් desktop එකක්, pen drive එකක් වගේම chips වගේ දේවල් ඔයා විකුණන්න යද්දි අනිවාර්යෙන් දෙපාරක් හිතන්න. මොකද මේවා එළියට ගියොතින් ඔයාගේ තියෙන personal details අතවශ්‍යම ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අංක 2 කොහොමද මේ දේවල් ගන්න? ඇත්තටම ඔයාගේ මෙන්න මේ details ගන්න තියෙන්නේ ගොඩක්ම ලේසි ක්‍රමයක්. ඔයා විකුණපු device එක මෙන්න මේ පුංචි pen drive එකයි කියලා හිතන්නකෝ. එහෙම වුණොත් ඔයාට ගොඩක්ම මෙන්න මේ process එක හොඳටම තේරෙයි. ඉතින් මෙන්න මේ pen drive එක මම මගේ laptop එකට plug කරගෙන මම මේක recovery tool එකක් use කරලා මේක recovery කරගන්න. එහෙම කරවතින් ඔයා හිතනවාද මේක ඇතුලේ තියෙන hidden files අනිවාර්යයෙන්ම මේවා පෙන්නයි කියලා. ඊළඟට මම පෙන්නන්න මේකේ hidden files බලන්නේ කොහොමද කියලා. මෙතනදී මම ඔයාට කියලා දෙන්නේ pen drive එකක් හරියට recovery කරගන්නේ කොහොමද කියලා. මම දැන් මගේ pen drive එක මේ විදියට මගේ laptop එකට මේ විදියට plug කරගන්න. plug කරගෙන මම මගේ file manager එකට යනවා මේ විදියට. මගේ file manager එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදියට මගේ partitions ටික පිළිවෙලට තියෙනවා. හරි දැන් මෙතනදී මම කරන්නේ මගේ pen drive එකම මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කිසිම දෙයක් මේකේ ඇතුලේ දකින්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම මම ඊළඟට කරන්නේ මගේ photos ටික මම මේකට
සෙන්ඩ් කරගන්න. මේ ෆොටෝස් ටික මම මේ විදිහට සෙන්ඩ් කරගත්තට පස්සේ මගේ pen drive එකට මම මේක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ මම සෙන්ඩ් කරගත්ත ෆොටෝස් හතර මේ විදිහට තියෙනවා. ඉතින් දැන් මම මෙතන edit කරන්නේ මම මේ pen drive එක මේ විදිහට format කරගැනීමක් සිදු කරගන්නවා. फॉर्मेट करके सिद्ध कर पास बला मेतन नवता किसी मैं नहीं मम दें मगे रिकवरी सॉफ्ट आगे की मम मेक गाने को इतनी बला मगे रिकवरी सॉफ्ट आगे मेम चिंता इंटरफेस मेतन पार्टीशन हतर गई मेकोलो मेक कैटगरी कल दी मम्मी तेन डीप स्कैन की तोरगा तोरगत्र पास मगे पार्टीशन स्टिक वगेम मगे पेन ड्राइव विनमे पेन थिंग मम्मी तेने मगे टागट मगे पेन ड्राइव रिकवरी करगा हिडन फाइल्स को बला मगे पेन ड्राइव मेद सिलेक्ट करना मम्मी तेने नेक्स्ट बटन क्लिक कर क्लिक कर आड़ पास आट मेतन ऑप्शन देगा कहना थिंग मेतन ऑटोमेटिक डेटा रिकवरी करना वाट हिम करवा नैतंग वाट अवश्य देवाल पेनल दीला वाट मेक रिकवरी करगा पुलवा मंद मेतन मट अवश्य मेतन ऑटोमेटिक ड्राइव रिकवरी के इध मेक दीला मगे स्टार्ट सर्च के मे दीला दिन मेतन दिवा किसी मैं दिन अवश्यता मेक ओके करगा ओके करगा इतना पास वाट बला मेतन प्रोसेस से का याना इतिंग मे प्रोसेस से का गिहिल उरुनाड पास तमाय मे के एथले तीन देवल वाट बला गन पुलवांग वेन्ने मम देन पोड्डक मे का स्पीक करना वीडियो एक हरि देन ओयाट बला गन पुलवांग सर्चिंग इज कंप्लीट केला मट मेसेज एकक आवा मेतन दी ओवा करन्न दीने मेतन ओके बटन एक प्रेस कराड पस्से वाट मेतन पार्टीशन टीका पेना ये वगेम मेतन वाट बला मेके अतुलेन देवल मुनाद की बल मेतन वाट बला जेपीजी फाइल्स वगेम एमपी फोर फाइल्स वगे मे रिकवरी कर लीन अब बल मेम मुनाद की मेतन अतुलट की आट पास वाट बला साइस फाइल इवगेम पाते मे वगे देवल गुड़ा देवल वाट बला पुलवा इतने मेतन क्लिक कर आड़ पास वाट बलावा अपियर डिलीट कर फाइल्स मे विद्यट एक्की बला पुलवा प्रीव्यूवेक इध मे विद्यट तमाय वाट मेवा रिकवरी करगा पुलवा अभी बलम एमपी फोर वाल मुना तीयन के एमपी फोर वाल वाट बला मेगा बैट तुंसी दहन मेक फाइल तीन इवागेम मेतन सामान्य फाइल्स वगे तीन इतिंग मे विद्यट तमाइ अतिम के मे फाइल्स बला वेन इवागेम वाट मेके वागे डेस्कटापेट मेक सेव करगा पुलवांग हकी आवा तीन इतिंग मे विद्यट वाट पुलवांग वेनो वागे लैपटॉप तीन हार्ड डिस्क रिकवरी करान इवागेम चिप हेक तीन डेटा रिकवरी करान इवागेम पेन हेक तीन देवा वागेम स्टोरेज का तीन ओनम मैग्नेटिक डिवाइस का मेम थीट रिकवर करगेन वागे देवा नवत गांड पुलवांग हकी आवतीयन इधन ताक्षणे हुद पेत्तवागेम अत्रम नरक पेत्तातीयन इध मेदिकें मुखक गन्नवद कियला ओयागे तेरीम वेन कोहमुनात ओया लैपटॉप एक केहेम नत्तम डेस्कटॉप एक वगेम पेन ड्राइव्स चिप्स मे वगे देवल ओया अनिवार्यम विकुणनकोट अद इंदन देपारक हितन्न मेक विकुणनवद नैद्द कियला इधन मेवा विकुणोतिन ओयागे वीडियोस फोटोस वगे देवल लीक वेन्न इड तियेनवा अत्रम मेवा लीक कुणोतिन एवल वगकीम अनिवार्यम 100%ක්ම ओयाट मुखद किसीम अनुदुना अनिवार्यम ए रेस्पॉन्सिबिलिटी वाट कंडापू एपिसोड अनिवार्यम गोटाक इंटरेस्टिंग मम हित मुखद अदा दिपारा हितल मेन मे लैपटॉप मे मैग्नेटिक डिवाइसेस तवा वीडियो हम बलापुर अदर समय सुवदाय सतिया।